ආයුබෝවන් සරණ ජ්‍යොතිෂ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි බලමු හෙට දවසේ විස්තරය. 2026 පෙබරවාරි 4 බුධ දින ඉර උදාව පූර්ව භාග 6:29ට සිදුවන අතර ඉර බැසීම සිදුවන්නේ අපර භාග 6:20ටයි. එදිනට රාහු කාලය අපර භාග 12:24 සිට අපර භාග 1:52 දක්වා පවතී. මරු සිටින දිශාව නිරුත දිශාව වන අතර සියලුම කටයුතු සඳහා සුබ දිශාව වනුයේ නැගෙනහිර දිශාවයි. එදිනට සුබ වර්ණය පලාවන් පැහැති කොළ වර්ණයයි. සුබ මුහූර්ත ලෙස පූර්ව භාග 6:31 හෝ පූර්ව භාග 8:07 ගත හැකිය. ඉතින් හෙට දවසේ සියලුම වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. මම ජ්‍යොතිර්වේදිනී චතුරි ප්‍රනාන්දු.